මොකද ගැටලුවක් වුණා පුතේ මේ මගේ ගැටලුවක් වුණේ හරි ඔයගොල්ලෝ හිටියනේ එහෙම මේ ඔය දේවල් ඉතින් නයි ගැන ගොඩක් අර ජනප්‍රවාද තියෙනවා කවුරු හරි අහුවනේ පුතේ කුණකටුවා මොකද පුතේ කුණකට්ටගේ උග්‍ර විෂ නැද්ද? කුණකට්ට පුතේ මෙතෙක් වෙනකන් සලකන්නේ මද විෂ විදියට නමුත් දැන් කියනවා සමහරලාට ඒතරයක් කුණකට්ට ගෑවහම මැරෙන්නේ සමහර අය. කුණකට්ටු ගෑවහම මැරෙනවා. ඔව් එක එක සමහර ලෙඩ වලින් මැරෙන්නත් පුළුවන් පුතේ. ඒක ලොකු සමහර වෙලාවට ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක අර නමුත් අපි තාම හිතන්නේ මද විෂය කියලා තමයි කුණකට්ට. කවුරු හරි සර්පෙක් ඉන්නේ. ඒ සර්පය මරුවාම ඒ සර්පය 7 දෙනෙක් ඉන්නවා කියන්නේ. එහෙම කතා තමයි පුතේ. ඒවා ඇත්තට එහෙම හිතන්න ඕන දේවල් නෙමෙයි. එක එක කතා කියනවා ඉතින්. අපේ තාත්තා එක්කෙනෙක් මැරුවා ඊට පස්සේ 7 දෙනෙක් මාවා. 7 දෙනෙක් මාව. සමහරලාට එහෙම වෙන්නත් පුළුවන්. ඉතින් ඒගොල්ලෝ තව හිටියොත් එන්න පුළුවන් ඒගොල්ලෝ වගේ. එහෙම ඉතින් මරණ ගානට 7 දෙනෙක් එන්න ආව කොච්චර එන්න වෙනවද නේ? නේ? කොහොමුණත් මේ ඒ කුණකට්ටගේ විස්ස නම් ටිකක් වැඩි කියලා කියනවා. නමුත් මාරාන්තික තත්ත්වේ නැහැ. දැන් මේ පහුගිය දැන් මාසෙක උදේ මගේ අතත් කෑව එහෙම එකේ. නමුත් එච්චර ලොකු ප්‍රශ්නයක් උනේ නැහැ. හරිද? මද විෂ මට්ටමේ තමයි තියෙන්නේ. හරිද? එයා පොළොන්තෙලිස්ස කියලා හඳුන්වන්නේ පුතේ අර සාමාන්‍ය සත්තුන්ගේ මේ මෙන්න මේ ත්‍රිකෝණකාර මේ වගේ උල හැඩයක් තියෙනවා නම් ගොඩක් වෙලාවට උල් හැඩය ඒගොල්ලාගේ ටිකක් විෂ වැඩි කියලා තමයි කියන්නේ. හරිද? උල් නායාගේ එහෙමනේ තියෙන්නේ. සර් නායාගේ එහෙමනේ තියෙන්නේ. ඔව්. ඒ පෙනෙත් එක්ක හින්දා පොඩ්ඩක් වෙනස්. නමුත් ඒ විදිහේ තත්ත්වයක් තමයි තියෙන්නේ. නයා මැරුවම කවුරු හරි අහනවා මොකද්ද? පුච්චන්න ඕන පුච්චන්න ඕන. මරුවහම පුච්චන්නවද? එහෙම ඒ කියන්නේ මයි පුච්චන වැටි පුතේ ඒගොල්ලෝ අර විස තව කොහේ හරි තිබිලා ඒ වලලා දැම්මත් ඇති ඉතින් ඒ අර විස ගෑවුනොත් ඒ කටුවක් හරි මොනවා හරි ඇන්නොත් කියන ප්‍රශ්නේ තමයි එහෙම පුච්චන වැත්තේ. සමහර මට තියෙනවා ඒ නයා මරුණහම පුච්චේ නැති වුණාම ඒ නයා හොයා ඒ මැරිච්ච නයා හොයාගෙන අනිත් නයි එනවා කියලා. නෑ සර් නයාගේ ඇහෙන් ඒ ඔක්කොම පේන මාරපු කට්ටිය. එක එක කතා තමයි පුතේ නයි ගැන ඔය වැඩිපුර කතා තියෙනවා. ඉතින් ඒව එච්චරටම විශ්වාස කරන්න ඕනේ නැහැ. මේ ඔයගොල්ලෝ අර ඒකේ විද්‍යාත්මක තත්ත්ව දැනගන්න ඒගොල්ලන්ගේ ළඟ තියෙන අර විෂ ගැන තමයි වැඩිපුර දැනගන්න ඕනේ. ඒ දේ තමයි ප්‍රධාන වශයෙන් ඕනේ. ඒකට දැන් අර ඉස්සර වගේ එහෙම ඒ මතවට යන්නේ නෑ පුතේ. දැන් ඒ අදාළ ඒ ප්‍රතිවිෂක් තියෙනවා හැම සතෙකුටම. එතකොට ඒගොල්ලන්ගේ විෂයට ඉන්ජෙක්ෂන් ගහනවා කියලා ඔයගොල්ලෝ අහලා ඇතිනේ. ඒ නයා දැන් සර්පෙක් කෑවොත් ඒ සර්පය හරියට අඳුනගෙන නැත්තම් මරලා හරි ඒ සර්පයා තරන් යනවා නම් තමයි හොඳ. හරිද? ස්පිරිතාලෙකට යනවා නම්. එතකොට ඒකට අදාළ ප්‍රතිවිෂක් තියෙනවා. ඒ කියන්නේ ඉන්ජෙක්ෂන් එකක්. එතකොට ඒක දීලා තමයි අරකේ විස නසන්නේ. හරිද? ඒ නිසා අර සතෙක් කෑවොත් ඌ මරලා හරි මොකද වෙන්නේ ස්පිරිතාලට අරගෙන යන්න. හරිද? එතකොට ඒගොල්ලෝ ඉක්මනට බෙහෙත් කරන්න පුළුවන්. මොකද පුතේ? පූස කෑවහම පූස අරන් යන්න ඕන කියලාද? එහෙමද? මට තේරුන්නේ නැහැ ඔය අහපු එක පුතේ. හරි. අපි පුතේ මෙහෙම ලියමු. ලියන්න. සර් ආහාර දාම දුරද? ඔව් ආහාර දාමයේ අර්ථ පුතේගේ හැඳින්වීමක් ලියාගමු. හරිත ශාකයකින් හෝ සර් පොතේද ලියා ගන්න ඕන? ඔව් පොතේ දැන් මාතෘකාව ලිව්වනේ. ආහාර දාම කියලා මාතෘකාව ලියලා ලියන්න. හරිත ශාකයකින් හෝ
ශාක කොටසකින් පෙන්වන්න පුතේ ඉන්න මේක ලියාගෙන පෙන්වන්නම් දිර්ෂි හරිත ශාකයකින් හෝ ශාක කොටසකින් ආරම්භ වී ක්‍රමක්‍රමයෙන් අර සර්ගේ මේකට උග්‍ර විස තියෙන සර්පයෙන් නෙව්ව සර්. මම බලන්නම් පුතේ. ක්‍රමක්‍රමයෙන් සතුන් ඔස්සේ ආහාර සම්බන්ධතා නිරූපණය කරන ක්‍රමක්‍රමයෙන් සතුන් ඔස්සේ ආහාර සම්බන්ධතා නිරූපණය කරන රේඛීය සටහනක් හරිත ශාකයකින් හෝ ශාක කොටසකින් ආරම්භ වී ක්‍රමක්‍රමයෙන් සතුන් ඔස්සේ ආහාර සම්බන්ධතා නිරූපණය කරන කැඩි කැඩි ඇහෙන්නේ මට. දිරිෂිටද ප්‍රශාරටද නිරූපණය කරලා ඇහෙන්නේ. මුකුත් ඇහෙන්නේ නැහැ දැන්. ඔව් සර් කැඩි කැඩි ඇහෙන්නේ. කැඩි කැඩි ඇහෙන්නේ සර්. සර් කැඩි කැඩි එන්නේ දැන්ස් පේනවා සර් ස්ක්‍රීන් එක. පේනවා සර්. හරිද දැන් පොඩ්ඩක් පුතේ මම ඉන්න තැන වෙනස් වෙලා තියෙනවා හරි සර්. සිග්නල් ගැටලුවක් තියෙනවද දන්නේ නැහැ ඒක අඩු තමයි සිග්නල් දැන් හරිද හරි සර් දැන්. හරි සර්. හරි මේ ආහාර සම්බන්ධතා නිරූපණය කරන රේඛීය සටහනක් ආහාර දාමයක් ලෙස හැඳින්වේ. ආහාර දාමයක් ලෙස ඒ ටිකයි කියන්න පුළුවන්ද සර්? හරිත ශාකයකින් හෝ ශාක කොටසකින් ආරම්භ වී ක්‍රමක්‍රමයෙන් සතුන් ඔස්සේ හරි වීඩියෝ එක පෙන්වන්න පුතේ සතුන් ඔස්සේ ආහාර සම්බන්ධතා නිරූපණය කරන රේඛීය සටහනක් ආහාර දාමයක් ලෙස හැඳින්වේ. මේක ඇඳ ගන්නකො පුතේ මම වීඩියෝ එකක් හොයන්න
ඔය බෝඩ් එකේ තියෙන එකනේ. ඔව් පුතේ බෝඩ් එකේ තියෙන ටික ලියා ගන්න ඔක්කොම ටික. ඔව් සත්තු ගැන මේවා එවනවා. බලන් පුතේ ගෲප් එකට දාන විතර ඕන කෙනෙකුට බලන්න පුළුවන්. සර් මට බලන ෆෝන් එක අම්මා ළඟ තියෙන්නේ. සර් පෙන්නන්නකෝ. නෑ මං කිව්වේ ඒක නෙමෙයි පුතේ අර සත්තු ගැන වීඩියෝ වල දාලා තිබුණේ ඒවා. මං දැන් ආහාර දාම ආහාර ජාල පෙන්නනවා. බෝඩ් එක බොඳයිනේ මට විතරක්ද දන්නේ. බෝඩ් එක බොඳයිද පුතේ මට මොකක් හරි සිග්නල් ගැටලුවකුත් තියෙනවා වගේ. අපිට අද සර් බොන්න. සර් බෝඩ් එක හරියට පේන්නේ නැහැ බොඳ වෙලා පේන්නේ. පුතා පොඩ්ඩක් අකුරු කැඩ. හොඳට පේනවා සර්. ඔව් සර්. මොකක් හරි ඇති පුතේ මේ දැන් සර් හරි. හරිද? දැන් හරි සිග්නල් පොඩ වෙනස් වෙනවා. සර් ස්ක්‍රීන් එක ෂෙයා වුන්නේ නැහැ සර් මට. මොකද පුතේ? ස්ක්‍රීන් එක. මේ පොඩ්ඩක් ෂෙයා කරේ නෑ මම මේක ලියලා ඉවරද හැමෝම? නෑ සර්. ඔව් සර්. වීඩියෝ එකක් පෙන්නන්නකෝ. ඔව් ලියා ගන්නකො පුතේ වීඩියෝ එකක් පෙන්නන්න. ඒක ඉතින් අර හොඳම වීඩියෝ නෑ ඉතින් සත්තු අල්ලන් කන විදිහට රූප තමයි තියෙන්නේ පුතේ හොඳ. අපි බලමු මෙන්න මේ හරිද පුතේ? හරිද? පොඩි ඒක ඇත්තට හොඳම වීඩියෝ නෑ පුතේ මේකේ හොයාගන්න. සර් මම දැම්ම සර්. ඔයා මම බැලුවේ නෑ පුතේ මට ආවා මේ වගේ මම දැන් මේක තියෙන එකක් බෑ. ඒව පෙන්නන්නකෝ සර්. ඉන්න. මම දාලා ඇති සර් ලංකාවේ සර්ප විශේෂ ගැන. ශක්තිය තමයි පුතේ ගන්න. මේ මොකද සර්? වැඩක් නෑනේ. එයාලා මේ උදේගේ පුරාන්නේ. ඒක වැඩක් නෑනේ. හරි නෑනේ. සර් මේක අපිට පෙන්වන්න පුළුවන්ද? බලමු මම යාළුවෝ යොපු ඒවා. මේ තියෙන සර්පයෝ ගැනනේ පුතේ. තව එකක් බලමු.
ඔක්කොම ඒවල තියෙන සර්පයෝ ගැනනේ. ආහාර දාම ආහාර ජාල ගැන ඒවල නැහැනේ. අපි ඒව ටික පස්සේ බලමු පුතේ. මෙන්න මේක බලමු කොහොමද? Surface, the ocean seems simple. මේ මුහුද තියෙන ආහාර දාමය A complex ecosystem that needs to stay in perfect balance. A food web is how living organisms ගොඩ විනයෝ නැද්ද? Depend on each other to survive. A food chain is the order in which living organisms are consumed. For instance, the big fish eats the little fish. For the next few minutes, we're going to look at how everything is connected through a coral reef trophic pyramid. Here's how it works. At the bottom, you'll find the primary producers. In this case, seagrass, which uses the sun's energy to produce food through photosynthesis. These primary producers are the foundation of the food web and the beginning of our pyramid. They can produce their own food from the sun. Above this level are the primary consumers, microscopic animals such as corals and zooplankton that feed on all the primary producers. You can also find herbivores at this level. Herbivores are animals that eat only plants. For our example, we show parrotfish. Parrotfish are critical to a reef because they only eat algae. Next, we move to the secondary consumers, mostly carnivores feeding on primary consumers or the herbivores. A carnivore eats other animals. Above the secondary consumer level, we have the tertiary consumers. Medium reef predators such as groupers and barracuda feeding on smaller fish. At the top of the food web are the apex predators. In this example, sharks hunt and consume the medium reef predators. Sharks also keep the ecosystem clean by eating other sick, dying, or injured animals on the coral reef. You can also find marine mammals at this level. Notice how the levels get smaller as you move up the pyramid. When animals feed, energy is passed up the food chain, but most of this energy is lost through each animal's metabolic process. As little as 10% of the energy gets passed to the next level. As we move up, the number of individuals also ඕගොල්ලන්ට මේක හරියන්නේ නැහැ වෙන එක. there's a number උග්‍ර විශේෂයෙන් සර්පයෝගේ වීඩියෝ එකක් පෙන්නනවා. අපතේ සර්පයෝගේ වීඩියෝ එකක්ද? ඔව් සර්. ඔයගොල්ලෝ ඔප් එක ඉන්නකො මගේ ළඟ පොඩ්ඩක් ඉන්න මේ මගේ ළඟ තියුණා මේ එකක් මේව කරපු එක ඩවුන්ලෝඩ් කරපු වීඩියෝ එක මේක බලමු where on earth you go, living things are connected to each other. From the tiniest of organisms to the largest of creatures, all living things need energy to survive. So where does that energy come from? ඔව් සර්. Matter and energy passes from one organism to another, connecting living things like links in a chain. A food chain. Of course, a food chain is not an actual chain. It's a way to talk about the relationships between organisms and show how matter and energy flow between living things. Every living thing on Earth is part of a food chain, including you, and most things are part of more than one.
All of the energy in Earth's food chains comes from the sun. The sun's energy reaches the earth as light and heat, and plants capture some of it and convert it into food through photosynthesis. Because plants make or produce their own food from the sun's energy, they are called producers. Every food chain must begin with a producer. For example, grass. That's because animals cannot create their own food. They must eat or consume energy from other sources. That's why animals are called consumers. The second link in a food chain is a consumer that eats plants, an herbivore. When an animal eats plants, some of the energy the plant captured from the sun is transferred into the animal's body, where it is used for things like moving, breathing, and growing. An herbivore is called a primary consumer. Primary means first, because an animal eating plants is the first consumer in the food chain. Let's add a rabbit to our food chain. Next comes a secondary consumer, the second consumer in the food chain. This consumer is a carnivore and gets their energy by eating other animals. Maybe our rabbit will get eaten by a fox. When the fox eats the rabbit, part of the energy that the rabbit got from the grass is transferred to the fox. This is the end of this simple food chain. The rabbit eats the grass, then the fox eats the rabbit. The energy that came from the sun is captured by the grass, transferred to the rabbit, and then transferred to the fox. Some food chains are longer than this one, but there can't be too many links in a food chain. Each animal in the food chain uses up a lot of the energy from the previous level instead of passing it on, meaning that only about 10% of the energy consumed by an animal will be passed on to the next level. Let's take a look at a longer food chain that also begins with grass. This time, let's make our primary consumer a grasshopper. The grasshopper eats the grass and then gets eaten by a secondary consumer, a bluebird. Then the bluebird gets eaten by a tertiary or third level consumer, a snake. The snake is eaten in turn by an owl. The owl is the apex predator in this food chain. Apex predators are not hunted and eaten by any animals. We say that they are at the top of the food chain. You probably recognize a lot of apex predators, like lions, sharks, eagles, and crocodiles. Just because they don't get eaten doesn't mean that they don't contribute to the food chain, however. When an animal dies, their body is broken down by decomposers. Decomposers are usually bacteria and fungi that break down dead plants and animals into nutrients in the soil, that in turn help the plants at the beginning of the food chain to grow. It's the circle of life. Natural ecosystems usually have more complicated food chains, however. A network of interconnected food chains is called a food web. The arrows are used to show which direction the energy flows and help keep track of the connections between organisms. Now that you understand a little bit more about food chains, see if you can find the connections between living things around you. තව එකක් තියුණා පුතේ පොඩ්ඩක් ඉන්න බලන්න. සර්පයින්ගේ එකක් වීඩියෝ එකක් දාන්නකෝ. මොනවද පුතේ? අර සත්තුන්ගේ එකක්ද? නෑ. උග්‍ර විෂය තියෙන සර්පයින්ගේ වීඩියෝ එකක්. All living things ඔව් එකක් පෙන්නන්නකෝ. live, and they get this energy from the food they eat. All food chains start with plants and end with animals. All living things need energy in order to live, and they get this energy from the food they eat. All food chains start with plants and end with animals. Plants are called producers
because they produce their own පාදකයා food from sunlight, water, and the nutrition that they get from the soil. Animals are called consumers because they cannot prepare their own food and are directly or indirectly dependent on plants for their energy. ඒගොල්ලා යැපෙන්නෝ consumers. Some animals eat plants and some eat animals for energy. Animals that eat only plants to get energy are called herbivores. For example, deers, cows, grasshoppers. ශාක භක්ෂකයෝ Animals that eat only animals to get මාංශ energy are called carnivores. For example, tigers, lions, snakes. Animals that eat both plants and animals to get energy are called omnivores. For example, monkeys and bears. A simple food chain starts with grass, which is eaten by rabbits. Then the rabbits are eaten by foxes. A big food chain starts with acorns, which are eaten by mice. The mice are eaten by snakes. And then finally the snakes are eaten by hawks. At each link in the chain, energy is being transferred from one animal to another. Marine food chain. A marine food chain starts with phytoplankton, which are eaten by small fishes. ඒ algae Then the small fishes are eaten by medium-sized fishes. And at last, the medium-sized fishes are eaten by big fishes. Food web. The arrows in a food chain show the flow of energy. A network of many food chains is called a food web. ආහාර දාමයකට මිනිහව ගන්න බැයිද? පුළුවන් පුතේ ඕනම එකකට අපිට ආහාර දාමයක මිනිස්සු ගන්න පුළුවන්. ඕගොල්ලන්ට ඊළඟ විනාඩි 4 මම වීඩියෝ එකක් පෙන්නන්නම් පුතේ. ඊට පස්සේ මේකේ යටින් ලියන්න පුතේ මෙහෙම ආහාර දාමයක පළමු පුරුක මොකද සර්? ආහාර දාමයක පළමු පුරුක සෑම විටම නිෂ්පාදකයෙකු වන අතර සර් චෙට් එක හිමින් කියන්න බලන්න. ආහාර දාමයක පළමු පුරුක සෑම විටම නිෂ්පාදකයෙකු වන අතර නිෂ්පාදකයා ප්‍රභා සංශ්ලේෂණයෙන් සර් වෙන අතර නිෂ්පාදකයා ප්‍රභා සංශ්ලේෂණයෙන් සර් ප්‍රභා සංශ්ලේෂණයෙන් නිෂ්පාදකයි ත්‍රුටි කියනකො සර්. නිෂ්පාදකයා
ප්‍රභා සංශ්ලේෂණයෙන් ආහාර නිපදවයි. ආහාර නිපදවයි. දෙවැනි එක දෙවැනි රූලෙන් ඊළඟ රූලෙන් ඊළඟ එක ලියන්න පුතේ ඊළඟ රූලෙන් සර් රයිට් කියනකෝ. අයිත් කියන්නේ කොතනින්ද පුතේ? සෑම විටම නිෂ්පාදකයෙකු වන අතර අනත මම කියන්න පටන් ගන්න නිෂ්පාදකයා නෑ ඒක මටත් දැන් මතක නෑ කියපු එක. පැටලේ. මං කියන්න සර්. හෙමින් කියන්න පුතේ. ආහාර දාමයක පළමු පුරුක සෑම විටම නිෂ්පාදකයෙකු වන අතර නිෂ්පාදකයා ප්‍රභා සංශ්ලේෂණයෙන් ආහාර නිපදවයි. රිද්මි දාන්න කමන්නේ වැඩ ටික දාන්න. ඔව්. නිෂ්පාදකයා නෙවෙයිස දුන්නේ නිෂ්පාදකයෙකු වන අතරනේ. ඔව් නිෂ්පාදකයා ප්‍රභා සංශ්ලේෂණයෙන් ආහාර නිපදවයි කියලා. ඊළඟ ලියන්න පුතේ දෙවන පුරුක සෑම විටම දෙවන පුරුක සෑම විටම ශාක භක්ෂකයෙකු වේ. දෙවන පුරුක සෑම විටම ශාක භක්ෂකයෙකු වේ. විනාඩියක් ඉන්න පුළුවන්ද? හරි. හරි සර්. හරිද? ඊළඟ පොතේ තෙවන පුරුක මාංශ භක්ෂකයෙකු හෝ සර්ව භක්ෂකයෙකු විය හැකිය. මාංශ භක්ෂකයෙකු හෝ සර්ව භක්ෂකයෙකු විය හැකිය. ඔව්. ආයිම කියන්න පුළුවන්ද? තෙවන පුරුක